අයිබෝන් සියලු දෙනාට අද වීඩියෝ එකෙන් ඔයාලට ගේන්න හිතුවේ Windows 10 වලදී ගොඩක් කට්ටිය මුහුණ දෙන ගැටලුවක් තමයි PC එක සමහර වෙලාවට අපිට කලින් තත්ත්වේ නැතුව ගොඩක් ස්ලෝ වෙන වෙලාවල් තියෙනවා. ඇප්ලිකේෂන්ස් හරියට වැඩ කරන්නේ නැති වෙලාවල් තියෙනවා. සමහර error messages එනවා. ඉතින් මේ දේවල් නිසා අපිට අපේ වැඩ ටික වෙනද වගේ කරගෙන යන්න පසුතාවයක් ඇති වෙනවා. ඉතින් මල්ලි කෙනෙක් මගෙන් ඇහුවා අයියේ මගේ මැෂින් එකත් මේ වගේ ස්ලෝ වෙනවා, මෙන්න මේ වගේ ප්‍රශ්න තියෙනවා, මට Windows 10 ආයෙත් ඉන්ස්ටෝල් කරන්න වෙයිද මගේ මැෂින් එකට කියලා. ඉතින් මම මේ මල්ලිට දීපු උත්තරේ තමයි මම අද මේ වීඩියෝ එකෙන් ගේන්නේ. ඉතින් ඇත්තටම ඔයාලට Windows 10 මැෂින් එක PC එක ඔයාලගේ ස්ලෝ වුණා කියලා ඔයාලට ආයෙත් Windows 10 ඉන්ස්ටෝල් කරගන්න ඕනේ නැහැ. PC එකේම ඔයාලට මේකට ඔප්ෂන් එකක් තියෙනවා. PC එකේ Windows 10 ඔයාලට රීසෙට් කරන්න පුළුවන් විදිහට. ඉතින් මේකට ඔයාලා මුලින්ම මෙතන Windows බටන් එක උඩ ක්ලික් කරලා මෙතනින් ඔයාලගේ settings වලට යන්න ඕනි. settings වලට ගියාට පස්සේ ඔයාලට පල්ලෙහාන් පෙන්නනවා update and security කියලා. මෙන්න මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්නනවා වම් පැත්තේ recovery කියලා option එකක්. මේ recovery කියන option එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනින් වැටෙනවා reset this PC කියලා. මෙතනදී ඔයාලට කියනවා ඔයාලගේ PC එක හරියට වැඩ කරන්නේ නැත්නම් රිසිට් කරාට පස්සේ ඒක උදව්වක් වෙනවා කියලා. ඉතින් මේකේ මෙතන මම get start කියන එක ක්ලික් කරනවා. get start කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන ෆයිල් ඒ විදිහටම තියෙද්දි ඔයාලගේ Windows 10 PC එක රීසෙට් කරන්න ඊට අමතරව තව ඔප්ෂන් එකක් තියෙනවා. හැම දෙයක්ම remove වෙලා අලුත් විදිහටම ඔයාලගේ PC එක රීසෙට් කරන්න. ඉතින් මම මේකේ දැන් ඔයාලගේ කරලා පෙන්නන්නම්. keep my files කියන එක ක්ලික් කරලා ඒක ක්ලික් කරාට පස්සේ පුංචි වෙලාවක් යනවා මේකේ තියෙන applications මොනවද කියලා අඳුර ගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් change settings back to their default. ඔයාලගේ settings තිබුණ විදිහටම Windows PC එක අලුතෙන්ම install කරාට පස්සේ ඔයාලා අලුතෙන්ම computer එක ගන්නේද තිබ්බ settings ටික ඒ විදිහටම තියෙනවා. ඔයාලගේ personal files ඒ කියන්නේ ඔයාලගේ install කරලා තියෙන ඔයාලගේ folders ඒ විදිහට සින්දු music videos හැම දෙයක්ම මේ විදිහට තියෙනවා. ඊට අමතරව මේකෙන් වෙන්නේ ඔයාලගේ තියෙන applications සේරම delete වෙනවා. ඔයාලට delete වෙන applications වල list එකක් මෙන්න මෙතන click කරාට පස්සේ බලා ගන්න පුළුවන් පල්ලෙහාට ගියාට පස්සේ. ඉතින් මේකෙදි ඔයාලා මෙන්න මේ බටන් එක එබුවට පස්සේ පොඩි වෙලාවක් ඇතුළත මේ කම්පියුටර් එක සම්පූර්ණයෙන්ම රීසෙට් වෙලා ඔයාලට අලුත් විදිහට settings ඔයාලට default settings බවට පත් වෙලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ තියෙන ප්‍රශ්නයකට උත්තර තමයි මම මේ වීඩියෝ එකෙන් ගෙන ආවේ. මේ වගේම අලුත් වීඩියෝ එකකින් ඉක්මනට මෙන්න බලාපොරොත්තු වෙමින් මම අදට සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.